ඔව් ස්ටාර්ට්අප් එකකට කල්චර් එකක් අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ මිනිස්සු එක්ක වැඩ කරනකොට පුද්ගලයෝ එක්ක වැඩ කරනකොට අපි වැඩ කරන්නේ ඇත්තටම අපේ පර්සනල් වැලියුස් එහෙම නැත්නම් අපේ පුද්ගලික වටිනාකම් අපේ මානුෂීය වටිනාකම් එකතු කරලා තමයි අපි එක තැනකට එක ටීම් එකකට අපේ අවුට්පුට් එක දෙන්නේ. එන්නේ එතනදී මේ මිනිස්සු විදිහට අපි එකතු වෙලා වැඩ කරනකොට අපිට එතන ඒ අපේ වටිනාකම් එකතු කරලා අපි කොහොමද වැඩ කරන්නේ? අපි ටීම් එකක් විදිහටත් අපේ මොනවාද වැලියුස් අපි ගොඩනගා ගන්න. මෙන්න මේ වැලියුස් ටිකට තමයි අත්‍තරම අපි කල්චර් එකක් කියලා කියන්නේ. එතනදී අත්‍තරම ලංකාවේ අය විදිහට අපිට මම හිතන්නේ ආගන්තුක නැහැ අපේ පවුල්වල තියෙන කල්චර් එක. අපේ පවුල්වල අපේ බැඳීමත් එක්ක තියෙන කල්චර් එක. එතකොට අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපේ භාෂා මගේ ආයතනයේ මම පටන් ගත්ත දවසේ ඉඳන් අද වෙනකම්ම අපි පිළිපදින්නේ මේ අපේ පවුල්වල තියෙන අයියා මල්ලි කියලා කතා කරන අපි එකතු වෙලා අර ස්පෙસિෆික් රෝල් එකකට කොටු වෙන්නේ නැතුව අපි එකතු වෙලා යම්කිසි වැඩකට තමන්ගේ හැම පැත්තෙම දාන්න පුළුවන් උපරිමය දාලා අර පවුලක තියෙන බැඳීමත් එක්ක එකතු වෙලා කරන වැඩක් විදිහට තමයි අපේ කල්චර් එක අපි හදාගෙන තියෙන්නේ. ඉතින් ඒකම වෙන්න ඕනේ කියලා නෑ. හැබැයි ඔබේ තියෙන ඔබ ස්ටාර්ට්අප් එකක් පටන් ගන්නවා නම් ඔබ ෆවුන්ඩර් කෙනෙක් නම් ඔබේ තියෙන මානුෂික වටිනාකම් වලින් පටන් ගන්න. අන්න ඒවා ගේන්න ඔබේ ටීම් එකටත්. එතකොට ඉබේම ඒ ටීම් එකත් ඒ වටිනාකම් ඉස්සරහට ප්‍රගුණ කරගෙන යනවා. ඒතර අන්න ඒක ටිකෙන් ටික ඔබට කල්චර් එකක් විදිහට ගොඩනගා ගන්න ඔබේම කල්චර් එකක් විදිහට යුනික් කල්චර් එකක් ඔබටම අනන්‍ය වෙච්ච කල්චර් එකක් විදිහට උනත් ඔබට ගොඩනගාගෙන ඉස්සරහට යන්න පුළුවන්. වටිනාම දේ මොනවාද ඒ වටිනාකම් කියන දේ අවබෝධ කරගෙන ඒ වටිනාකම් ඔස්සේ දිගටම නොසැලී ඉස්සරහට යන එක. මේ වගේ ව්‍යවසායකින් ඉගෙන ගන්නට ඕගොල්ලන්ටත් පුළුවන් යුනිකෝන් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණොත්. හැම සතියේදීම අපි ව්‍යවසායකත්වයේ ගැන එක මාතෘකා ගැන කතා කරන්නට ප්‍රවීණ ව්‍යවසායකයන්ව අපි ගේනවා. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මේ ව්‍යවසායකයෙක්ගෙන් මේ මාතෘකාව ගැන අහන්නට මේ Facebook වීඩියෝ එකේ කමෙන්ට් එකක් හැටියට ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. එතකොට අපි වැඩසටහනේදී ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මේගොල්ලෝගෙන් අපි අහනවා. ඉතින් දිගටම යුනිකෝන් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න.